sunai mantri tu mani. Ada stawar niyogya na kata karna mangagene hitiya. E parlimentuwe mage tungweni warata parlimentuwe illa tiyena addaki manuwa nan. Me dewal kochchara kata karat. Mewa kochchara wenas unath amendments kenawat. Parlimentuwe hemadama ekama widiyata giya. Parlimentuwen ratata sewayak kenata wada mama dakke. Rata kada wetimata parlimentuwa dayaka una. Api kochchara adambara wenna haduwath uttaritara parlimentuwa kiy kiya. Rate janathawa eka piliganna nathi tanakata adarata tallu wela thiyena. Pawuge dasala metendi katha kara jathika kaunselaya gana. Jathika kaunselaya gana mata vivida mata darnawa. Mantriwaru rate janathawa garu ematthuma me avasthave pakshika pila mantriwaru dala jathika kaunselaya danna adenekata samara parlimentu mantriwaru viruddhai rate janathawa hitanne jathika kaunselaya maha janathawagen ennoni kiyala. Jathika kaunselaya mantriwaru hitiyama egola paksha nayaka nyayapathra anuwa jathika kaunselaya mehewanna hadavi. Maha janathawa ekata awoth etendi prashna thiyenawa. Etiyena prashne thama mama dakinne. Maha janathawa thorala yana minissu kohomada thoranne? Egolla parinathada? Egolata jathika prashna watahenawada? Egolata janathawage hadagasma therenawada? Egolata janathawa athara gæwisilla thiyenawada? Bim mattame thiyena noyek noyek aakare kshetrawala gatalu megollo addakim walin dannawada dakala thiyenawada kiyala. Ewanna me jathika kaunselaya kiyana wishaya hithanne meka hadis wela karanna bae ewathuma. Ma hithanawa hunga durata adhyayane karala hari pilivalakata wadak nokoroth meka thawa nikan desha palana naadakam pamanak siddha wei kiyalai mama dakina. Epara ada katha kara Sri Lankan guwan sewaya athuluwa eke awashya yam yam karana gana Sri Lankan guwan sewaya kiyanne mama ahala dakala thiyena karunu anuwa me rata kadawetimata aarthika kadawetimata wishala wasen daayaka wetcha aayathanaya. Me guwan sewaya rajayan maaru unath Sri Lankan guwan sewaya ratata yahapathak karanoda yahapathak thamai hamadam kare. Pahugiya kaale mama dakka koti 6500ak varshayakata paadu wena kaalayak thibuna. Ita kalin tamunnaasala rajaye thiyedi koti 5500ak paadu wena kaalayak thibuna. Meke siddhu wetcha dewal loke silaachara sadaacharaatmaka wada siddhena ratawal wala siddha wela naha. Api dakka ekapara meke sabhapathiyata ewakata hitupu janaadhipathige massila aaryawage sahodaraya. Etokota me kaale meka koti 5500ak vithara paadu labuwa sabhapathige wetupa 150yi. Ilagata awa yaha palana aanduwa eken sabhapathi kenek pat kara eyaage wetupa 100yi. Yahapalana aanduwa kaale adhyakshaya kenek hitiya ewathuma hamudawe avurudu 20ak indala visrama giya kenek. එයා විශ්‍රාම ගියාම එයාට වෙන සුසුකම් මුකුත් තිබෙන්නේ නැහැ. විශ්‍රාම වැටුම රුපියල් 15000යි. එයා ඇවිල්ලා අධ්‍යක්ෂ කෙනෙක් හැටියට වැඩ කරා යහපාලන ආණ්ඩුව කාලේ. අපි මේගොල්ලෝ ගෙනෙල්ලා ප්‍රශ්න කරා ඔයගොල්ලන්ගේ ආදායම් කොහොමද වැටුප් කොහොමද දීවනා කොහොමද. එයා කිව්වා වීරයෙක් වගේ මට මූණ බලාගෙන අත් දෙක මෙහෙම මැදගෙන කිව්වා මම වැටුප් ගන්නෙ නැහැ මේකෙන් කිව්වා. පස්සේ මං ඇහුවා ඔබතුමා වර්කින් ඩිරෙක්ටර් කෙනෙක් වැටුප් නොගෙන වැඩ කරන්න කොහොමද කියලා. නෑ මං දීවනා විතරක් ගන්නවා කිව්වා. දීවනා කීයද කියලා ඇහුවම දීවනා 130යි ශ්‍රී ලංකන් ගුවන් සේවයේ. එතකොට මේ වගේ ආයතනයක් අපි දැක්ක පහුගිය අවස්සල අපි දැක්ක නාමල් රාජපක්ෂ මැතුවා මෙතන නෑ ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ගුවන් සේවිකාවා එහෙන් වැටුප් ගන්නවා ගුවන් දීමනාවක් ගන්නවා. නමුත් මෙතුමාගේ කාර්යාලයේ වැඩ කරන සේවිකාවක් හැටියට අපි දැක්ක ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ගුවන් යානයකට වෙසිකිලියක් හයි කරනවා. 2010 2015 රජයේ හිටපු ජනාධිපති එතුමාට පාවිච්චි කරන්න විශේෂ වෙසිකිලියක් හයි කරන්න බිලියන 6ක් මුදලක් වෙන් කරා කෝටි 600ක්. වෙසිකිලිය මොනවද දන්නේ නැහැ. හදලා තිබුණේ කොමෝඩ් එකේ මං හිතන්නේ පෙරපු රත්තරන් දියවන්තියම අල්ලලා තිබ්බත් දන්නේ නැහැ. ඒවා අපි අහෝසි කරා. ඊට අමතරව අපි දැක්කා ගුවන් බස් ගන්න. එයා බස් ගන්න ඒ ගිවිසුම් වලින් අර කපිල චන්ද්‍රසේන කියන හිටපු විධායක නිලධාරියා ඩොලර් මිලියන 20ක පගාවක් ගහලා ඒ පගාවේ සල්ලි ගියේ කාගේ ගිණුම් වලටද කියලා තිබුණා. නාමල් රාජපක්ෂේ ගිණුමටත් ගියපු අග
ඔප්පුලා තිබුණ සාක්ෂි කරුණු කාරණා ඇතුව. එතකොට මේ ගුවන් සේවය අනිවාර්යයෙන්ම රට අහේනියක් වුණා. දේශපාලනඥයෝ හිටපු නායකයෝ මේව හරහා හොරකම් කළා. ජනතාවගේ මුදල් කොල්ල කෑවා. ඊළඟට රටේ වර්තමාන තත්ත්වය ගැන මම කතා කරන්න ඕනේ. වර්තමාන තත්ත්වය ඉතා කණුගාටු දායක ඉතා මුන්නාසලා දන්නවා. තමුන්නාසලා ජනතා නියෝජිතයෝ කලින් කතා කරා මෙතන වාඩි වෙලා ඉතුරු මහාචාර්යතුමා පිටිපස්සේ මෙලින්දන් කතා කරා මලගෙවල් යන්න එපා අරව මේව කතා ගොඩක් කිව්වා එතුමාට ඒව තේරෙන්නේ නැහැ ජාතිකලා ඉස්තුන් ආපු හින්දා රටේ ජනතාවගේ දුක බඩේ ගින්න ඒ ජනතාව ජීවත් වෙන හැටි ඒ වගේ මන්ත්‍රීවරුන්ට තේරෙන්නේ නැහැ ආර්ථික විශේෂඥ වුණාට අපි දන්නවා මේ කාලේ බඩු මෙල ඉතා ඉහළයි සාමාන්‍ය දෙයක් ඉටිපන්දමකින් පටන් ගත්තොත් රූපවාහිනිය ගුවන් විදුලියක් දක්වා වුණත් දෙයක් ගන්න ගියාම කඩේකට මේ කාලේ රටේ ජනතාවට ඒවට ඒ බර දරන්න බෑ. කඩවල වැහිගෙන යනවා. කඩවලකට ගිහිල්ලා බඩුවක් ගන්න බෑ. සපත්තු කූට්ටමක් ගන්න බෑ. මේස් බැනියමක් ගන්න බෑ. බිල මිල තුගුණයක් හතර ගුණයක් වෙලයි මේ කාලේ තියෙන්නේ. ඒ අතින් ඒවා ජනතාවට දරන්න බැරි තත්ත්වයක රටක් දැන් ඇති වෙලා තියෙනවා. කෑම බීම ගත්තොත් බිත්තරයක ඉඳලා පටන් ගත්තොත් කුකුල් මස් කිලෝ එකක් දක්වා තෝරමාළු කිලෝ එකක් හරි සාලෙව ලින්න කිලෝ එකක් හරි ගන්න ගියත් එළවලු ටිකක් ගන්න ගියත් ජනතාවට කන්න බොන්න බෑ මේ කාලේ. දැන් ඔප්පු වෙලා තියෙනවා සංඛ්‍යා ලේඛනවලින් මේ රටේ 79% පමණ ජනතාව පෝෂ්‍ය සම්පන්න ආහාර ගැනීමෙන් වළකිනවා. මොකද ලාභ කෑම අරගෙන ඉවරලා බඩ පුරවා ගන්න උත්සාහ කරනවා කියලා. එතෙන්ට ගිහිල්ලා තියෙනවා. ඊළඟට අපි දන්නවා වාහන ගන්න. වාහන නැහැ ගන්න මිනිස්සුන්ට ජනතාවට ටයර් එකක් ගන්න ගියොත් මාස 4ක පඩිය ඕනේ දැන් ගරු ඇමතුමා. කාර් එක ටයර් එකක් රුපියල් 25000ක් තිබුණා ටයර් එක. අද ලක්ෂයයි. ජීප් එක ටයර් එකක් රුපියල් 50000ක් තිබුණා ටයර් එක. අද ලක්ෂ 2යි. ඒ ටයර් හතර මාරු කරොත් කාර් එක ලක්ෂ 4ක් ඕනේ. ජීප් එක නම් ලක්ෂ 8ක් ඕනේ. එතකොට කොහොමද මේ රටේ මිනිස්සු ගමන් බිමන් යන්නේ? ත්‍රිවිල ටයර් එක රුපියල් 7000ට 8000ට තිබුණ එක දැන් රුපියල් 20000යි. එතකොට ප්‍රවාහන පද්ධතිය අනිවාර්යයෙන්ම කඩන් වැටේවි අනාගතයේදී. ගමන් බිමන් නෑම ගැන කතා කරන්න හම්බ වෙන්නේ නැහැ. එතනින් එහාට ගියාම තෙල් වලට වෙච්ච දේ තෙල් මිල තමුන්නාසලා දන්නව 4 ගුණයකින් වැඩි වුණා. ගෑස් මිල, විදුලිය, ජලය ස්වාමීන් වහන්සේලා පූජ්‍ය පක්ෂයේ පාරවල් වලට බහලා තියෙනවා. විදුලි බිල ගෙවා ගන්න බැරුව රජය ඒවට මුනිවත රකින්නවා. ඒවට පිළිතුරු නෑ රජයේ. රජයට ඒවට උත්තර නෑ. රජයට ඒවට පිළියම් නෑ. IMF IMF කීකේ දොඩ දොඩ හිටියට හරියන්නේ නැහැ. රටේ මිනිස්සුන්ගේ ජීවත් වෙන්න බැරි නම් IMF එක තම්බගෙන කන්නද අපි? IMF එකෙන් ඩොලර් බිලියන 2.9ක් දෙනවලු. ඒයි කියලා මේ රටේ මිනිස්සුන්ගේ බඩගින්නේ නැගෙන කන්න බොන්න නැතුව අඳින්න පළඳින්න නැතුව ගෙවල් දොරවල් නැතුව මෙහෙත් නැතුව මේ රටේ මිනිස්සු ජීවත් වෙන්නේ කොහමද? තමුන්නාසලා රජය මේවා ගැන අනිවාර්යෙන් බිම් මට්ටමට ගිහිල්ලා මේවා තේරුම් ගන්න වෙනවා. ජනතාව කැරලි ගහන එක නවත්තන්න බෑ නැත්නම්. කැරලි ගැසීම ගැන මෙතන විවේචනයෙන් කතා කරා. මේ සියල්ලම නැති වුණාම ජනතාවට gedetta වෙලා ඇනුම් අර අර හුලම් බිබී ඉන්නද කියන්නේ? ජනතාව අරිවාන්නේම කැරලි ගහයි. මහපාරට ඒවි. පාර්ලිමේන්තු උත්තරීතර වුණා කියලා ජනතාවගේ බඩ පිරෙන්නේ නැහැ. මේක අපි තීරුම් ගන්න ඕනේ. තවුන්නාසෙල්ලා මේවා ගැන ගැඹුරින් හිතන්න. ඊළඟට අපි දන්නවා මේවා වැඩි වෙනකොට ජීවන මට්ටම පාත්වාගෙන යන්න තියා අඩුම දේවල් යපා මේ සොයා ගන්නවත් ලබා ගන්නවත් ආදායම් නැහැ ජනතාවට. කුලී වැඩ කරන්න රැකියා නැහැ. අපි දැක්කා ඉදිකිරීම් ක්ෂේත්‍රයේ 90%ක් කඩාවැටලු. ඒක නිසා ලක්ෂ 6ක් දෛනික කුලී වැඩ කරලා ජීවත් වෙන ජනතාවට ජීවත් වෙන්න බැරි වෙලා තියෙනවලු. මේවා මාධ්‍ය හරහා අපි දකිනවා. ඒවා කවුරුත් තමුන්නාසලේවට අභියෝග කරන්නේ නැහැ. අපි දන්නවා ත්‍රිවිල් එකලෙන් දරුවෙකුට එළවල ඒකෙන් ජීවත් වෙන්න බෑ. එක පැත්තකින් තෙල් නැහැ. ඒ ආදායමෙන් ජීවත් වෙන්න බෑ. දැන් පොලිස් නිලධාරියෙක් අපේ අපට ඉන්න ආරක්ෂක නිලධාරි තමුන්නාසලාටත් ඉන්නවා. එසේ කෙනෙක් ගත්තොත් පඩිය රුපියල් 60000ක් 65000ක් කොහොමද පවුලක් නඩත්තු කරන්නේ? ළමයි 3 දෙනෙක් විතර ඉන්නවා. කොහොමද ඒගොල්ලෝ පාසල් වලට හරින්නේ? මේ ඉන්න අපේ මේ මෙතන ඉන්න වාඩි වෙලා ඉන්න මේ මහත්තුරු පියෙන් රට කරන මං ඇහුවා එක මහත්තයෙක්ගෙන් අවුරුදු 18ක් රැකියාව කරලා තියෙනවා වැටුප 75000. අඩු ගන්න ළමයි 3 දෙනෙක්වත් ඇති උසස් පෙළ සාමාන්‍ය පෙළ ඉගෙන ගන්න. පාසල් වෑන් වලට ගෙවන්න ඕනේ. නිල ඇඳුම් අරන් දෙන්න ඕනේ. සපත්තු මේ සරන් දෙන්න ඕනේ. මේවා කරන්නේ කොහමද? IMF හොදලා තම්බල බිව්වට මේවා කරන්න බීදයක් නැහැ. ජනතාවට කැරලි ගහනවා හැරෙන්න වෙන විකල්පයක් නැති වෙන තැනට මේ රට ගමන් කරනවා දැන්. අපි දන්නවා ගොවියට මොකද උනේ කියලා. පෝර නැති ඉඳ ගොවියට කන්න බොන්න නැති වුණා. ගොවිය අනාථ වෙලා ගියා. ලැජ්ජා කියන දේ ගෑවිලා නැහැ. තමුන්නාසලේ රජේ සමහරු තාමත් කතා කරනවා කාබනික පෝර ගැන. තාමත් කතා කරනවා.
ගෝඨාභය රාජපක්ෂට ගෙදර යන්න වුණා කාබලික පෝර හින්දා. කෘෂිකාර්ම ඇමති මන් දැක්කා ඒ තුය සත්භාවයෙන් එතුමා කියනවා මට වීතික විලදී ගන්න ආණ්ඩුව සල්ලි දෙන්නේ නැහැලු. බිලියන දෙකක් ඕනෙලු. ඉතින් ආණ්ඩුව සල්ලි දෙන්නේ නැත්නම් කෘෂිකාර්ම ඇමති මරාගෙන කියලා වැඩකුත් නැහැ. ඇමති අසරණ වෙලා ඉන්නවා. එතකොට මේවට පිළියම් ගේන්න ඕනේ තමුන්නාසෙලා. ගොවියන්ට හැමදාම එක එක දේවල් පොරොන්දු වෙනවා. ඒවා ඉෂ්ට වෙන්නේ නැහැ. දීවරයන්ට මූදු යන්න බෑ. භූමි තෙල් වල මිල දරා ගන්න බෑ. එහෙම වුණොත් මාළු කිලෝ එකක් ගෙනෙලා තිබුණට වඩා 4-5 ගුණයකට විකුණාට මිනිස්සු ඒවා ගන්නෙ නැහැ. එතකොට ඒගොල්ලන්ට පවුල් නඩත්තු කරන්න බෑ. මේ හැමදේම තමුන්නාසෙලා තේරුම් ගන්න. සංචාර ක්ෂේත්‍රයේ කඩන් වැටලා තමුන්නාසෙලා දන්නවා. ඒ අංශයේ සම්පූර්ණයෙන්ම කඩන් වැටලා ඊළඟට කුඩා පරිමාණය කුඩා ප්‍රමාණයේ ව්‍යාපාර කුඩා පරිමාණයේ ව්‍යාපාර කඩන් වැටලා ඒවා කරන්න අවශ්‍ය අමුද්‍රව්‍ය නැහැ. ඒවට අවශ්‍ය ඔබතුමාට තව විනාඩි දෙකක් තියෙනවා. විනාඩි දෙකක් කාලයක් තියෙනවා ඔබතුමාට. ඒවට අවශ්‍ය ගෑන්ති ඉන්නනේ. ඒවට අවශ්‍ය අනිත් සම්පත් නැහැ. එකන් දේව සම්පූර්ණයෙන් ගඩන් වැටලා මේ සියල්ලට මේස් සාධක හැටියට අපි දකින්නේ මේ රටේ මේ පාර්ලිමේන්තුවේ දූෂිත දේශපාලන සංස්කෘතියෙන් ආපු දේශපාලනඥයෝ ඉන්නවා 50%ක් විතර ඉන්නවා. මෙතන ඇවිල්ලා එකේ කතා පැවැත්වුවට මේ දේශපාලනඥයන්ට දැක්මක් නැහැ. මේගොල්ලන්ට දර්ශනයක් නැහැ. මේගොල්ලෝ මෙතනට එනවා කසිප්පු පෙරලා හරි සල්ලි අම්බ කරගෙන මෙතනට එනවා. ඒගොල්ලන්ගේ බඩවඩා ගන්නවා ව්‍යාපාර කරගන්නවා. දැක්මක් නැති රටක් හැමදාම අගාධයෙන් අගාධයට ගියා. මේ රටේ ආර්ථිකය හැමදාම කඩන් වැටුණා. කොච්චර පම්පෝරි ගැහුවත් කොච්චර දීර්ඝ කරත් මේ ආර්ථිකය කඩන් වැටුණා. අපි දෙක්කනේ මේ රටේ ජනතාවට තියෙන ප්‍රශ්න අඩු වුණා කියලා. සමෘද්ධි අවශ්‍ය ප්‍රමාණය වැඩි වුණා. සමෘද්ධි වැඩියෙන් දීලා අපි පම්පෝරි ගැහුවා. අද වෙනකොටත් මේ රටේ ඉන්නවා වතුරෙන් තඹගත එළවලු ටිකක් එක්ක බත් කාලා ජීවත් වෙන දරුවෝ ඉන්නවා. මාළු කෑල්ලක් ගන්න සල්ලි නැහැ. තකරමක් ගන්න සල්ලි නැහැ. ජල බිල ගෙවා ගන්න බැරි පවුල් ඉන්නවා. අපේ ආසනවල 50%ක් විතර ඉන්න මේ වගේ ජීවත් වෙන කට්ටිය. තමුන්නාසෙලා මේවා නවත්තන්න කිසිම පියවරක් ගන්න නැහැ. තමුන්නාසෙලාට ඒකට හැකියාවක් නැහැ. තමුන්නාසෙලාට එහෙම හිතන්න බෑ. තමුන්නාසෙලා සම්ප්‍රදානුකූල දේශපාලනේ ජීවත් වෙනව ඇරෙන්න ආය ආණ්ඩුවක් තිබ්වත් ආය ඡන්දයක් තිබ්බත් ආය ආණ්ඩුව මාරු වුණත් ඇමතිලා මාරු වුණත් සම්ප්‍රදානුකූල දේශපාලනේ තමුන්නාසෙලා ජීවත් වෙනවා. අරගලේ එන එක අනිවාර්යෙන් එන්න ඕනේ. මේක ඉදිරියට එන්න ඕනේ. මේ දූෂිත දේශපාලනඥයන්ගෙන් රට ගලවා ගන්න ඕනේ. ඡන්ද තිබුවට මේ දූෂිත කාලය අවසන්. මේ දූෂිත දේශපාලනඥයෝ ඡන්ද තිබුවට ගෙදර යවන්න බෑ. අරගලයට විතරයි බය. අරගලේ තියෙනකොට මේගොල්ලෝ හැංගිලා පිටිපස්ස දොරෙන් එළියට ගියා. කුඩා කුඩා කාර්වල ගමන් කරා. ලොකු ලොකු සම්දර්ශන දැම්මේ නැහැ. මල් මාල දා ගන්න ගියේ නැහැ. බෝඩ්වල නම් ගැහුවේ නැහැ. අරගලෙන් රටට හොදක් කරා. අනාගතේ මුළු රටම මේකට බහින්න ඕනේ. මේ අරගලයේ කියන වචනේ අයි කරලා මේකට කියන්න ඕනේ නිරායුධ නිර්පාක්ෂික රටට ආදරේ ජනතාවගේ විප්ලවයක් කියලා. එතනදී දෙමව්පිය ආච්චිලා සීයලා දරුවෝ ඔක්කොම එක හිට ගන්න ඕනේ. හිටගත්තාන් පස්සේ මේක කවදා හරි මේ දූෂිත දේශපාලනඥයන්ට ජනතාව ඉදිරියට එන්න බැරි, ජනතාව ඉස්සරහට එන්න බොරු කියන්න බැරි, ජනතාවගේ ජනතාවට මුහුණ දෙන්න බැරි රටක් මේ රටේ ඇති වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි මේ රට කොහොම හරි ඉදිරියට යන්න පුළුවන් වෙන්නේ. අපි දකිනවා මේ දවස්වල වෛද්‍යවරු කතා කරන අපට ඒගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙනවා. වෛද්‍යවරු අවුරුදු 60ට වැඩි කට්ටිය අරිණෙක් ගැන ප්‍රශ්නයක් තියෙනවා එමෙතුමා. අනිත් පැත්තේ තරුණ වෛද්‍යවරු කියනවා ඒගොල්ලන්ට ඉදිරියට එන්න බෑ. වයසක වෛද්‍යවරු ඉන්න හින්දා විශේෂඥ වෛද්‍යවරු මේක ක්‍රියාත්මක වුණොත් විශේෂඥ වෛද්‍යවරු 200ක් පමණ එකපාරට එළියට යනවා. මෙඩිකල් ඔෆිසර්ස්ලා 500ක් පමණ එළියට යනවා. දැනටත් පුරප්පාඩු තියෙනවා ඔය හැම ආයතනයකම හැම අංශයකම. සර්ජන්ස් ලගත්තත් තොරසික් සර්ජන්ස් ලගත්තත් සයිකියාට්‍රික්ස් ලගත්තත් හැම අංශයකම 100% විතර පුරප්පාඩු දැනටත් තියෙනවා. ඒකට මේ වගේ ආර්ථිකය කාලය විතරක් ගන්න පුළුවන් තීන්දුව తీරන නෙමෙයි. තරුණ වෛද්‍යරුන්ට කතා කරලා ජේම් එකකට කතා කරලා බලපුරුද්ද තියෙන වෛද්‍යරුන්ට කතා කරලා හරි ආකාරයට මේවට තීන්දුව తీරන අරගෙන මේ ගැටළු වලට තමුන්නාසෙල විසඳුම් සොයන්න අවසාන වශයෙන් මේ ඔක්කොම කතා වෙනකොටත් මේ රට කඩාවැටලා තියෙද්දි තමුන්නාසෙල ජාවාරම් නවත්තන්නේ හොර ව්‍යාපාර නවත්තන්නේ සීනි ව්‍යාපාරයෙන් පාඩුව දැන්ට කියනවා බිලියන 45ක් කියලා. අපි දැක්ක BNMR ගෙන හාල් වෙන හැමතුමා කල්ලුත් උත්තර දුන්නා. අවසන් කරනවා. මෙට්‍රික් ටොන් එකකින් ඩොලර් 100 ගානේ හොරගම් කරා. සයිනෝෆාම් වැක්සින් එකෙන් හැම හැකීම ඩොලර් 5ක් හොරගම් කරා තමුන්නාසෙල. මේ ආකාරයට අපි දකිනවා ගෑස් වලින් හොරගම් කරනවා, ගල් අඟුරු වලින් හොරගම් කරනවා, හැම අංශයකින් හොරගම් කරන එක දැන්වත් නවත්තන්න
තවුන්නාසලාට අපි කකුල් අල්ලලා වඳින්න ඕන නම් වඳින්න පුළුවන්. වැඳලා හැබැයි අපිට පාරෙන් නම් බහින්න බැරි හේවි. බොහොම ස්තුතියි. පාරේ මිනිස්සු අපිට ගහලා එලවාවි. තවුන්නාසලා හැදෙන්නේ නැහැ. තවුන්නාසලට හැදෙන්න උවමනාවක් නැහැ. හැදෙනවා කියන එක සීලාචාරකව සහ හොරකම නැති කර ගැනීම. බොහොම ස්තුතියි කරනවා. තවුන්නාසලා හැදෙන්නේ නැහැ. අරගලයට ජය වේවා. ජනතාව අරගලේ හරහා මේ රට බේරා ගන්න ජනතාවට ජය වේවා. බොහොම ස්තුතියි.